සර් වැඩේ කොහොමද? සර් වැඩේ අප්සෙට් ගියානේ. හා? අප්සෙට් ගියානේ. අප්සෙට් ගියා? ඔව් වැඩේ සර් හරියටම වැරදුනා. මොකා? ඈ? මොකා? මොකා? වැඩේ මොකද වුනේ? වැඩේ වැරදුනානේ සර්. නෑ මොකා? නෑ උඹලට ලැජ්ජ නැති මිනිහෝ ඔය ලැජ්ජ නැතුව කතාවක් මට කියන්න. මාර කතානේ කියන්නේ දීලා තියෙන ගම් වතුරට අහුවෙච්ච පරණ පතුර පුපුරන්නේ නෑ. හරි කොහොම හරි කමක් නෑ සර් අපි වැඩේ ආපහු කරනවා. හරි හරි මේ ඔය කතාවෙන් වැඩක් නෑ. දැන් තමුසෙලා කොහෙද ඉන්නේ කියලා කියනවා. සර් මම ළඟ ඉන්නේ. ළඟ කිව්වේ කොහෙද? අපේ ගෙවල් ළඟ? නෑ නෑ මේ පිටිපස්සේ ඉන්නේ. පිටිපස්සේ ගේ පිටිපස්සේ? නෑ සර් හැරෙන්නකෝ. ආ කොහෙද? ඈ? ආ අපි අඳුරන්න බැරිද? උඹලට ලැජ්ජ නැති කො ලැජ්ජ නැද්ද මිනිහෝ ටෙලිෆෝන් එක පිටිපස්සේ දැන් කතා කරන්න. ඇයි යකෝ තමුසේට ලැජ්ජ නැද්ද? ටෙලිෆෝන් එකෙන් මට තමුසේ කිව්වේ කතා කරන්න කියලා. මේ දැන් නෝනා එන වෙලාව. ඉතින් ඉක්මන් කරලා ගිහලා වැඩේ කරලා යනවා. කොහේ යනවද?